Everyone knows we about it. හෙලෝ ගයිස් කොහොමද කට්ටියටම හොඳින් ඇති කියලා හිතනවා රයිට් එහෙනම් අදත් අපි එකතු වෙන්නේ අලුත් වීඩියෝ එකක් එක්ක කට්ටිය මේ දවස්වල හොඳටම වෛරස් වලින් පැට කනවා කියලා නම් පේනවා ගොඩාක් සෝෂල් මීඩියා වල කොහොමද මේ වෛරස් එක ඇවිල්ලා තියෙනවා කොහොමද මේක අයින් කරගන්නේ මොකද ගොඩක් ෆයිල් එන්ක්‍රිප්ට් වෙලා රැම්සන් මෙයා වැදිලා රයිට් එහෙනම් මෙන්න ක්‍රැක් ඩවුන්ලෝඩ් කරද්දී නැත්නම් මොනවා හරි විඤ්ඤාණ ෆයිල් එකක් හරි මොනවා හරි ඩවුන්ලෝඩ් කරද්දී කොහොමද අපි ඒක ඉන්ස්ටෝල් කරන්න කලින් වෛරස් එකක්ද නැද්ද කියලා දැනගන්නේ කියලා අද කියලා දෙන්න තමයි හදන්නේ. රයිට්. මුලින්ම කට්ටියට ඕනේ නම් කෑමක් හදනවා වගේ වෙබ් බ්‍රවුසර් එකක්. රයිට්. වෙබ් බ්‍රවුසර් එකට කට්ටිය ගිහිල්ලා ගහන්න ඕනේ .t කියලා. මොකද්ද? .t. .t වෛරස් කියලා ගහන්න. රයිට්. මේ තියෙන්නේ .t වෛරස්. right එතකොට කටින් මුලින්ම එනවා virus.scan.org කියලා වෙබ්සයිට් එක. මේ තියෙන්නේ ඒ වෙබ්සයිට් එක. ඒ වෙබ්සයිට් එකට කට්ටිය යන්න. right ඒකට ගිහිල්ලා ඒකේ තියෙනවා ඔයාලට submit file කියලා මෙතන මේ browse කරන්න. මේකෙන් browse කරාම ඔකටියට ඕන. ඒ කියන්නේ ඔකට virus එකක්ද නැද්ද කියලා දැනගන්න ඕන file එක මෙහෙම select කරලා ඒක දෙන්න. එතකොට මේ වෙබ්සයිට් එකෙන් ඔකටිය ෆයිල් එක අප්ලෝඩ් කරගෙන මෙන්න මේ වගේ ඩීටේල් එකක් දෙනවා මේක වෛරස් එකක්ද නැද්ද කියලා. රයිට් මේක ඇත්තටම මේක වෛරස් එකක්. මේක ඇවිල්ලා ට්‍රෝජන් ෆයිල් එකක් තියෙන වෛරස් එකක්. ඒ හින්දා ඔකටියට මේක පාවිච්චි කරන්න එපා කියලා තමයි මේකෙන් රෙකමන්ඩ් කරන්නේ. ඔකට පේනවා මෙතන මේ Avast එකෙන් දීලා තිනවා ડોක්ටර් වෙබ්සයිට් එකෙන්. එතකොට මේ වෛරස් ඒ කියන්නේ අපි වෛරස් සයින් කරන්න යූස් කරන ඔක්කොම software website ඔක්කොම මේක පෙන්නනවා මේක වෛරස් එකක්ද නැද්ද කියලා. හරිද? එහෙනම් මෙන්න මෙහෙම තමයි ඔකට බේරෙන්න තියෙන්නේ වෛරස් වලින්. එහෙනම් වෛරස් වලට අපි අහුවෙන එක තියමු. මෙන්න ඔකට ඉන්න මෙතඩ් එක යූස් කරන්න, කමෙන්ට් කරන්න, subscribe කරන්න, like කරන්න. එහෙනම් ආයෙත් මේ වගේ වීඩියෝ එකකින් හම්බෙමු. එහෙනම් bye.